ආයිබෝවන් Mr.Robotech Education YouTube channel එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ස්මාර්ට් ෆෝන් එකක් පාවිච්චි කරලා කොහොමද Arduino board එකක් ප්‍රෝග්‍රෑම් කරන්න කියලා. එතකොට මේකට අපිට අවශ්‍ය වෙනවා මේ වගේ OTG cable එකක්, ඒ වගේම ස්මාර්ට් ෆෝන් එකක්, ඒ වගේම ඊට අමතරව අපිට Arduino board එක අවශ්‍ය වෙනවා. එතකොට මොකටද අපි මේ ස්මාර්ට් ෆෝන් එකක් පාවිච්චි කරන්නේ Arduino board එකක් ප්‍රෝග්‍රෑම් කරන්න? එතකොට අපිට ඩෙස්ක්ටොප් එකක්, ලැප්ටොප් එකක් ළඟ නැති අවස්ථාවලදී අපිට Arduino board එකට ප්‍රෝග්‍රෑම් එකක් අප්ලෝඩ් කරන්න, අපිට අලුතින් ප්‍රෝග්‍රෑම් එකක් ලියලා අප්ලෝඩ් කරන්න, ඒ වගේම අපි ළඟ තියෙන ප්‍රෝග්‍රෑම් එකක් එඩිට් කරලා අප්ලෝඩ් කරන්න, ඒ වගේ දේවල් අපිට මේ ස්මාර්ට් ෆෝන් එකක් කරහා කරගන්න පුළුවන්. අපි මුලින්ම Arduino board එක ප්‍රෝග්‍රෑම් කරන්න අවශ්‍ය කරන ඇප් එක ගන්න ඕනේ. ඒකට මම Google Play Store එකට යනවා. හරි, Google Play Store එකට ගියා. ඊට පස්සේ මම search bar එකේ search කරනවා Arduino Droid කියලා. හරි, මම දැන් search කරගත්තා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන උඩ අපේ app එක තියෙනවා. එතකොට මේක තමයි අපිට අවශ්‍ය කරන app එක. මම මේක click කරනවා. හරි, ඊට පස්සේ අපිට මේ විදිහට අපේ app එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඕගලන්ට පේනවා තිබෙන install කියලා බටන් එකක් තියෙනවා. එතකොට install කියන එක හරහා අපේ mobile phone එකට මේ app එක install කරගන්න පුළුවන්. එතකොට මේක MB 90ක app එකක්. දැන් මම මේක install කරගන්නවා. හරි, දැන් මේ විදිහට ඉන්ස්ටෝල් වෙන ඔයගලන්ට පේනවා ඇති. එතකොට මේක 100% යනකම් අපි ඉන්න ඕනේ. ඊට පස්සේ අපේ මේ app එක අපේ mobile phone එකට ඉන්ස්ටෝල් වෙනවා. හරි, දැන් අපේ app එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. හරි, දැන් මම මේක ඕපන් කරගන්නවා. මට ඕන නම් මෙතනින් ඕපන් කරගන්නත් පුළුවන්. මම මෙතනින්ම ඕපන් දෙනවා. දැන් ඕපන් දුන්නාන් පස්සේ අපිට මේ විදිහට වෙල්කම් ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන්. මේ ස්ක්‍රීන් එකේ මම මෙතන next කරනවා. ඊළඟට අහපව අපිට මේ විදිහට ස්ක්‍රීන් බලා ගන්න පුළුවන්. අපිට මේ ඕනනම් බලා ගන්නත් පුළුවන්. නැත්නම් අපිට මේ ටික next කරගෙන ඉස්සරහට යන්නත් පුළුවන්. මොකද මම ඔයගලන්ට මේ දේවල් ඉස්සරහට කතා කරනවා. ඒක නිසා මේ ටික ඔක්කොම next කරගෙන යනවා. මෙතන චුට්ටක් බලා ගන්න. ඕගොල්ලෝ මේ app එක පාවිච්චි කරලා ප්‍රෝග්‍රෑම් කරනකොට ඕගොල්ලන්ගෙන් අහයි ප්‍රීමියම් version එක ගන්නද ඉන්ස්ටෝල් කරගන්නද එපාද කියන එක. එතකොට ඕගොල්ලෝ ඒක later දෙන්න එකට purchase කරන්න යන්න එපා. මොකද අපිට ප්‍රීමියම් version එකක් අවශ්‍ය නැහැ. අපේ මේ free version එක හරහා අපිට මේ ටික කරගෙන යන්න පුළුවන්. ඒක නිසා ඕක purchase කරන්න යන්න එපා, later කියන එක දෙන්න. හරි, දැන් මම මෙතන ටික් කරගන්නවා. ඊළඟට මේ වගේ පොඩි මැසේජ් එකක් බලා ගන්න පුළුවන්. මේක මම එලෝ කරනවා. හරි, මේක තමයි අපේ Arduino Droid screen එක. එතකොට මේ ඉන්ටර්ෆේස් එකේ තමයි අපි ප්‍රෝග්‍රෑම් කරන්නේ. මම මුලින්ම මේකේ තියෙන tools ටික පොඩ්ඩක් කියලා දෙන්නම් ඔයගොල්ලන්ට. එතකොට මේ මුලින්ම තියෙන tools එක පාවිච්චි කරලා අපිට ප්‍රෝග්‍රෑම් එක save කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේන්නේ save කියලා පෙන්නනවා. එතකොට මේ save කියන tool එක මේක හරහා අපේ ප්‍රෝග්‍රෑම් එක save කරගන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන පොඩි අකුණක් වගේ පොඩි සිම්බල් එකක් එක්ක එකක් තියෙනවා. මේක අපි පාවිච්චි කරනවා අපේ ප්‍රෝග්‍රෑම් එක කම්පයිල් කරගන්න. ඊළඟට ඔයගොල්ලන්ට හපව ඊට එහා පැත්තේ තියෙනවා වෙනම ඊතලයකුයි පොඩි ඉරකුයි. එතකොට මේක පාවිච්චි කරනවා අපි අපේ ප්‍රෝග්‍රෑම් එක Arduino board එකට අප්ලෝඩ් කරගන්න. ඊළඟට මෙතන තියෙනවා අපේ serial monitor එක ඕපන් කරගන්න අවශ්‍ය කරන tool එක. එතකොට මේක හරහා serial monitor එක ඕපන් කරගන්න පුළුවන්. ඒ වගේ මෙතන ඔයගලන්ට පේනවා ඇති පොඩි තිත් තුනක්. එතකොට එතෙන්ට ගියාම more option කියලා පෙන්නනවා. අපිට more option වලට ගියාම බලා ගන්න පුළුවන් setting කියලා වෙනම option එකක්. අපි setting කියන එකට යනවා. setting කියන එකට ගියාම ඔයගලන්ට board කියන board type කියලා එකක් තියෙනවා. ඒක බලා ගන්න පුළුවන්. අපි මෙතන board type එකට යනවා. ඊට පස්සේ board type එකට ගියාම මෙතන board වර්ග ගොඩක් තියෙනවා. අපි පාවිච්චි කරන්නේ අපේ Arduino. ඒක නිසා Arduino කියන එක ක්ලික් කරනවා.
හරි ඊට පස්සේ අපිට මේ විදිහට අපේ Arduino board එක බලා ගන්න පුළුවන්. එතකොට ඕගොල්ලෝ පාවිච්චි කරන board එක අනුව ඕගොල්ලන්ගේ board එක select කරගන්න. එතකොට දැන් මෙතන Arduino Uno කියන එක select වෙලාමයි තියෙන්නේ. එතකොට ඕගොල්ලෝ පාවිච්චි කරන්නේ mega board එකක්ද nano board එකක්ද කියලා බලලා මෙතනින් tick එක දාගන්න. හරි මම දැන් මෙතනින් back වෙනවා. මම ඕගොල්ලන්ට කියලා දෙන්න Arduino Droid app එකේ තියෙන basic tool ගැන. එතකොට ওই tool එක තියෙනවා නම් අපිට සාමාන්‍යයෙන් Arduino Droid app එකත් එක්ක අපේ programming වැඩ කරගන්න පුළුවන්. මම ඉස්සරහට Arduino Droid app එකේ තියෙන අනිත් tool සම්බන්ධව ඔයගලන්ට කියලා දෙන්නම්. අපි දැන් වෙනම පොඩි program එකක් ලියලා කොහොමද Arduino board එකට upload කරන්න කියලා බලමු. මම මෙතන ලියනවා LED blink එකට අදාළ program එකක්. හරි දැන් අපි ප්‍රෝග්‍රෑම් එක ලියලා ඉවරයි. ප්‍රෝග්‍රෑම් එක ලියලා මුලින්ම සේව් කරනවා. හරි සේව් කරගත්තා. ඊළඟට අපි මේක වෙරිෆයි කරලා බලමු හරිද කියලා. හරි කිසිම එකක් නැහැ. අපි එහෙනම් අපේ ප්‍රෝග්‍රෑම් එක Arduino board එකට අප්ලෝඩ් කරගමු. එතකොට Arduino board එකට අප්ලෝඩ් කරගන්න අපි මෙතන තියෙනවා අප්ලෝඩ් කියලා බටන් එකක්. අන්නේ අප්ලෝඩ් කියන බටන් එක පාවිච්චි කරනවා. ඒ වගේම ප්‍රෝග්‍රෑම් එක කම්පයිල් කරන්න වෙරිෆයි කරගන්න මෙන්න මේ බටන් එක පාවිච්චි කරනවා. හරි අපි ඊට කලින් Arduino board එක OTG cable එකක් පාවිච්චි කරලා සම්බන්ධ කරගන්න ඕනේ. අපි මුලින්ම බලමු Arduino board එක කොහොමද OTG cable එක හරහා සම්බන්ධ කරගන්නේ කියලා. අපේ OTG කේබල් එක කියලා කියන්නේ මෙන්න මේ වගේ කේබල් එකක්. එතකොට මේ වගේ කේබල් එකක් විදිහට මේක ගන්න පුළුවන්. ඒ වගේම පොඩි ඇඩැප්ටර් එකක් විදිහටත් ගන්න පුළුවන්. එතකොට මතක තියාගන්න ඕනේ OTG කේබල් එකේ එක පැත්තක් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ charging port එකට ගැලපෙන්න ඕනේ. මොකද මේ පැත්ත ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ charging port එකට connect කරගන්න ඕනේ. එතකොට අනිත් පැත්ත USB connect එකක් තියෙන්න ඕනේ. එතකොට මේක තමයි OTG කේබල් එක කියලා කියන්නේ. අපි OTG කේබල් එක මුලින්ම Arduino board එකේ USB කේබල් එකට කනෙක්ට් කරගමු. එතකොට Arduino board එකේ USB කේබල් එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට Arduino board එකේ USB කේබල් එක මම OTG කේබල් එකේ USB කනෙක්ට් එකට කනෙක්ට් කරගන්නවා. හරි. එතකොට දැන් මම මේ විදිහට කනෙක්ට් කරගන්නවා මේක. එතකොට මේ විදිහට මම මේක කනෙක්ට් කරගත්තා. ඊළඟට අපි Arduino board එකට අනිත් පැත්ත කනෙක්ට් කරගමු. Arduino board එක ගත්තා. Arduino board එකේ USB port එකට මම මේ පැත්ත කනෙක්ට් කරගත්තා. හරි. එතකොට දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති කොහොමද මේක කනෙක්ට් කරලා තියෙන්නේ කියලා. ඊළඟට අපිට අපේ ෆෝන් එක කනෙක්ට් කරගන්න ඕනේ අපේ OTG කේබල් එකට. අපි බලමු කොහොමද ෆෝන් එක කනෙක්ට් කරගන්නේ කියලා OTG කේබල් එකට. හරි දැන් මම ෆෝන් එක ගන්නවා. ෆෝන් එකේ USB port එකට අපි OTG cable එක connect කරගන්න ඕනේ. එතකොට මම මේ විදිහට OTG cable එක connect කරගන්නවා ෆෝන් එකේ USB port එකට. හරි එතකොට මේ විදිහට තමයි අපි මේක connect කරගන්නේ. ඔයගලන්ට පේනවාද board එක power up වුණා. එතකොට මේ විදිහට අපිට board එක on කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඊළඟට අපි Arduino board එකේ 13 වෙනි පින් එකට LED එකක් කනෙක්ට් කරගමු. මොකද අවුට්පුට් එක එතකොට අපිට ගොඩක් පහසුවෙන් බලා ගන්න පුළුවන්. ඒක නිසා Arduino board එකේ 13 වෙනි ඩිජිටල් පින් එකට මම කනෙක්ට් කරගන්නවා LED එකක්. හරි ඒක මම මේ විදිහට කනෙක්ට් කරගන්නවා. හරි මම 13 වෙනි පින් එකට LED එක කනෙක්ට් කරගන්නවා. ග්‍රවුන්ඩ් පින් එකට LED එකේ රින පින් එක කනෙක්ට් කරගන්නවා.
හරි මම මේක කනෙක්ට් කරගත්තා. එතකොට මේ විදිහට තමයි මේක සම්බන්ධ කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා සම්බන්ධ කරලා තියෙන විදිය. එතකොට ඒවන ඔයගොල්ලෝ දන්නවා. එතකොට ඒව මතක නැත්නම් කලින් වීඩියෝ බලලා ඉන්න. හරි අපි එහෙනම් දැන් අපේ OTG කේබල් එක හරහා Arduino board එක කනෙක්ට් කරගත්තා. අපි එහෙනම් දැන් ප්‍රෝග්‍රෑම් එක Arduino board එකට අප්ලෝඩ් කරගමු. ඊට කලින් අපි අපේ setting වලට ගිහිල්ලා අපේ Arduino board එක select කරගමු. එතකොට මම මෙතන දකුණු පැත්තේ කෙරෝලේ තියෙන 33 පාවිච්චි කරනවා setting වලට යන්න. හරි දැන් මම setting වලට ගියා. ඊට පස්සේ board type වලට යනවා. ඊට පස්සේ Arduino කියන එකට යනවා. ඊට පස්සේ අපි මෙතන select කරන්න ඕනේ අපේ Arduino board වර්ගය. එතකොට මම පාවිච්චි කරන්නේ Arduino Uno board එකක්. ඒක නිසා Uno කියන එක select කරන. එතකොට ඔයගොල්ලෝ ගැලපෙන board එක select කරගන්න ඕනේ. හරි. දැන් මම මේ ප්‍රෝග්‍රෑම් එක Arduino board එකට අප්ලෝඩ් කරනවා. එතකොට අප්ලෝඩ් කරන tool එක පාවිච්චි කරනවා. මෙතෙන්දී අපි මෙතන use by default for this USB device කියන එකට ටික් එක දානවා. ඊට පස්සේ OK කරනවා. දැන් ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් වුණා. දැන් මෙතන තියෙනවා ප්‍රීමියම් version එක ගන්න කියලා. ඒකට අපිට මේක අවශ්‍ය නැහැ. මේක purchase කරන්න ඕනේ නැහැ. මෙතන අපි later කියන එක දෙනවා. හරි දැන් අපේ Arduino board එකට ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් වෙලා ඉවරයි. අපි දැන් බලමු කොහොමද LED එක වැඩ කරන්නේ කියලා. හරි එතකොට අපේ ප්‍රෝග්‍රෑම් එක Arduino board එකට අප්ලෝඩ් කරාම මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. හැමතිස්සෙම මතක තියාගන්න Arduino Droid පාවිච්චි කරලා අපි ප්‍රෝග්‍රෑම් එකක් අප්ලෝඩ් කරනකොට ප්‍රෝග්‍රෑම් එක ලියලා save කියන බටන් එක ක්ලික් කරලා අනිවාර්යෙන් ප්‍රෝග්‍රෑම් එක save කරගන්න ඕනේ. ඒ වගේම ඊළඟට compile tool එක පාවිච්චි කරලා compile කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි ප්‍රෝග්‍රෑම් එක Arduino board එකට අප්ලෝඩ් කරගන්න ඕනේ. ඒක මතක තියාගන්න ඕනේ. පියවර අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. නැත්නම් අපිට ප්‍රෝග්‍රෑම් එක Arduino board එකට අප්ලෝඩ් කරගන්න බැරුව යනවා. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරේ ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරලා කොහොමද Arduino board එකට ප්‍රෝග්‍රෑම් එකක් අප්ලෝඩ් කරන්න කියලා. එතකොට මේ වීඩියෝ එක හැමෝටම පැහැදිලි ඇති. ඒ වගේම මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් මේ වීඩියෝ එක අනිත් අයටත් දැනගන්න ෂෙයා කරන්න. තාමත් Mr.Robotech Education YouTube channel එක subscribe කරලා නැති අය ඉන්නවා නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. හැමෝටම සුබ දවසක්.